මේ හරි අලි කොටි වලස්සු එහෙම නැද්ද? අල්ලි අලි කොටි වලස්සු කියනවා. අම්මා තමයි. මෙන්න අලියා. මෙන්න කෙටියා. මෙන්න පොඟලා. මෙන්න නයා. ඉන්න අම්බානකට පරිස්සමෙන් තමා මල්ලි යන්න ඕන. නයා බඩ ගාගෙන යන එකෙක්ද? බඩ ගාන ඒ නයි දුවනවා මේ කියපා. කකුල් වලින්? කකුල් නෙමෙයි බඩේනේ අපා. ඒක ඔයා දන්නේ නැද්ද? ඒක නයා බීමනේ යනවා. පරිස්සමෙන් ඒක ඔක්කොම යන්න ඕන. මේ කෙළ ඇතුලේ එක සතා තමයි ඉන්නවා. ඌ ඉතින් පිඹුර පිඹුර කොහොමද? පිඹුර මෙන්න පිඹුර. ඒ අර වගේම නයා වගේම. නයත් එහෙමයි පිඹුරත් එහෙමයි පොළඟත් එහෙමයි. පයන්න විතරයි නැත්තේ. පයන්න විතරයි නැත්තේ ඔව්. ඔය සුමයා මොකද අරු දුවගෙන යන්නේ? මොකෝ? මට බෑ බං. මේ මොකක් කර දෙයක් තියෙනවා. මොනාද බං? ගුලි කාලා දින්නේ උඹ? නෑ බං. මං කැලේ ඇතුලේ ඉද්දි එක එක ඡායාවල් පවා පෙවුණා. සද්ද බද්දත් ආවා. මේ ඉන්න බෑ මේ මොකක් හරි තියෙනවා. මේ කුණු බා ගන්න එපා මගෙන්. පරක්කු වෙලා ඇවිල්ලා ගමනත් මූසල කරලා මගුලක් කියනවා මෙතන. මේ උඹට විකාරද බං දවල්ට කොහෙද හොල්මන්? මල්ලි අපි නම් ඔය කැලේට යන්නේ නෑ. මුණ අවල් එකට දෝලා මේ කැලේට යන්නේ. නෑ නෑ මං පොඩි වැඩකට ගියේ. මල්ලිලා දැන් මොකටද මෙහෙට ආවා? අපි ඉතින් තැන් තැන් වල ට්‍රැවල් කරනවා මාමා. ආ ඒක හරි. ඒක හොඳයි. නානවා නම් ටවල් එකක් අරන් තමයි යන්න ඕනේ. ආ ඒ කිව්වේ? ආ දැන් මේ මල්ලිලා ටවල් අරන් යනවා කිව්වේ. ටවල් නෙමෙයි ඔය ට්‍රැවල්. මේ මල්ලි ඒක නෙමෙයි ප්‍රශ්නේ. මූ ගඳක් වගේ එනව නේද? මටත් ආවා මාත් බැලුවේ කොහෙන්ද එන්නේ කියලා. හෝදන්න අමතක වුණානේ බය වුණ පාර. ඊයා මල්ලි සි. මේ මං හෝදන් එන්නම්.